හැම ඔබම සාදරයෙන් පිළිගන්නවා ටෙක් විසර් YouTube channel එකට. ඉතින් ඔන්න අද මම ගොඩක් කට්ටිය ඉල්ලපු වීඩියෝ එකක් තමයි අරගෙන එන්නේ. ඒ තමයි කොහොමද මේ house plan එකක් බලාගෙන ඒ ගෙදර නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මේ වෙනකොට මම social media වල පවා දැකලා තිනවා ගොඩක් construction companies ඒගොල්ලෝන්ගේ තියෙන නිවාස models 3D විදිහට නිර්මාණය කළා මේ social media වල ඒගොල්ලෝ market කරනවා. එතකොට මේවට केवल निर्माण करना कैमती कट्टी मेवा गान पहले मेन गाती है ठीक है वैडी वेला आती है ना इधिंग मैंने मैं हिंदा में मटे हितुना मैं देवल कोहमत खरान निकला वाला टा मुले इंदंग केला देन इधिंग टेक विसो यूट्यूब चैनल का टेक रैंडी इन वाल रह आदे इंदा मैं वीडियोस ठीक है मांग पहले गास्तनो इधिंग मुले इंदंग बाला निकला मांग वाला की लेना निकम 3D मॉडल का अपने में अवसान आशेन मम मेक बहुम रियलिस्टिक लुक का विधि निर्माण करान बड़ा प्रत्युना कोहन मेक एनिमेशन का करें मेके आउटपुट एक्तम विधि वे बहुमत गाने तात्विक मंगवाट हेम दिया मेतन खेल बड़ा प्रत्युनो ऐना मूल मातरी सीट इतिम मेतन पावित करे बहुम सरल निवसक फ्लो प्लान का इतिंग मे प्लान मम तोरगते मे वीडियो का बलन वालट भूम पास अवश्य मूलिकम देवाटिक तेरू अरगे मे गिद्र निर्माण करूलवाणि सा भूम अमार मंग गूगल के होयला मे फ्लो प्लान होयागते भूम सरलाय कांबर दिखाई किचन निकाई डिनिंग रूम में लिविंग रूम में इकट्ठा दिए मे प्लान बालला वाट पुलवा सामान्य तनी तत्व निवास निर्माण करान आवाश मूलिक जन्म लबागन इति मेतरी मैं पावित करानी इमेज जगा नमूत फ्लो प्लान अधीन पट सामान्य अभी ऑटो कैट पावित करना ऑटो कैट वाला आउटपुट DWG की फॉर्मेट इतनी ऑटो कैट फाइल के बाद होयागन पुलवा किसी प्रश्न तो एक्चुअल साइज़ वाला अंदीन पुलवा हेब मैं मेतन दी गूगल लेकिन डाउनलोड करपू मेन मे प्लान रियल साइज़ करना हेब मेके साइज़ मेंशन कर लीनों मैं मे साइज़ वोट मे प्लान इस हदा गना मगे स्केचअप एनवायरमेंट अतुले मैं खीरा दिना सारी ऐना दिखा मैं रही इन टेक विसो एक इसलिए मैं स्केचअप ओपन करके ने कि न्यू फाइल का ओपन कर गाना फाइल न्यू मैंने मे विधि पड़ी दिया तीन की आट अभी इसलिए मैं स्केचअप एनवायरमेंट स्टैंडर्ड यूनिट कन्वर्ट कर गाने अभी गेवा हदन इंचस वाली सेंटीमीटर्स वाली मिलीमीटर्स वाली मीटर वाली हदन पड़वा ये सैटिंग हदन वाट पुलवा स्केचअप प्रिफरेंस टेम्पलेट्स आटते वाट आवाश यूनिट सिलेक्ट कर थिंग एक गुडाक वाट पुलवा प्लान की तीन यूनिट हरियाणा विधि यूनिट दागान मैं सेंटीमीटर की यूनिट प्लान की तीन मिलीमीटर्स वाली ඒ හින්දා මම සෙන්ටිමීටර්ස් පාවිච්චි කරනවා මේකට. ඉතින් ඔයගේ තියෙන ප්ලෑන් එකේ තියෙන විදිහට ඔයාට පුළුවන් අවශ්‍ය සයිසස් වලට අදාළ යුනිට් එක සිලෙක්ට් කරන්න. මෙතන 7000 කියලා තියෙන මිලිමීටර්ස් 7000ක් කියලා තියෙන. ඒ කියන්නේ සෙන්ටිමීටර් නම් 800යි මීටර් නම් 7යි. ඉතින් ඒ කියන්නේ මේ ගෙදර මීටර් 7 ගියක්. ඉතින් ඒ විදිහට ඔයා වෙනස් කරලා සේව් කරලා ඊළඟ පාරේ ක්ලෝස් කරලා ඕපන් කරනකොට ස්කෙච්අප් වල एक ऑटोमेटिकली में ए डायमेंशन एकट स्केचअप वाले चेंज करना ती मंग पाविच करे आर्किटेक्चर डिजाइन सेंटीमीटर्स की ना यूनिट एक पोडी टिप पे काक ओयाट ती मंग वाट ओपुगल पे ना दें मेती एन्ने मगे स्केचअप एनवायरमेंट एक मैं मेतन मेन मे वगे पोडी कोटुआ के अंदगा इट पास मैं मेके साइज से का मेन मे विधि बालन को एक यूनिट अवेलती है वाट पेन 549.3 सेंटीमीटर के थिंग वेन डायमेंशन साइज कि फीट इंच वगे दिया हिटियो वे वगे एक
වෙනස් විදිය තමයි ඔහට එන්නේ මම මේකේ තියෙන ඩමි ඔක්කොම අයින් කරගෙන ඉස්සලා මට ඕනේ අර හවුස් ප්ලෑන් එක මේකට ඉම්පෝට් කරගන්න ඉතින් මම මෙන්න මේ විදියට ඉම්පෝට් ගිල්ලා ඩෙස්ක්ටොප් එක බ්‍රවුස් කරලා මගේ ප්ලෑන් එක තියෙන තැනින් මම ප්ලෑන් එක මෙතනින් හරියටම මේ මැද තියෙන ඕරිජින් එක ඉඳන් සෙන්ටර් කරලා මම මෙන්න මේ විදියට මේක තියලා මෙන්න මේ විදියට සෙන්ටර් එකේ ඉඳන් ඇඳ ගන්නවා ඔය ඇඳ ගන්න ප්‍රමාණය අදාළ නැහැ මම කියලා දෙන්නම් කොහොමද මේක මේ ප්ලෑන් එකේ විදිය ඇක්චුවල් සයිසස් වලට චේන්ජ් කරගන්නේ කියලා ඒ හින්දා වට කැමති ප්‍රමාණයකට ඇඳ ගන්න ටිකක් ස්ක්‍රීන් එකේ පේන විදියට ඇඳ ගත්තා නම් ප්‍රමාණවත් ඉතින් මම ඇඳගත්තේ මෙන්න මේ විදියට ඉතින් මේ ඉම්පෝට් කරපු ප්ලෑන් එක වාර තේරෙනවා ඇති මේ ප්ලෑන් එක හරියටම 7000 mm වලට නෙමෙයි තියෙන්නේ ඔයාට පුළුවන් මෙන්න මේ මෙෂර් ටූල් එකක් පාවිච්චි කරලා මේ ප්ලෑන් එකේ හරියටම මේ එජ් එක يعني මෙන්න මෙතන ඉන්න මේ ප්ලෑන් එක ස්ටාර්ට් කරන්න කියලා හිතුවොත් මෙන්න මෙතෙන්ට පොඩි ලයින් එකක් මං ඇඳ ගන්න පොඩි ගයිඩ් ලයින් එකක් මෙන්න මේ විදිහට ඒ විදිහට ඔයාට පුළුවන් අනිත් පැත්තෙනුත් ගයිඩ් ලයින් එකක් හරියටම මේ ප්ලෑන් එකේ පටන් ගන්න තැනට ඒ කියන්නේ මේ ප්ලෑන් එකේ අපි මේ 7000 කියන මෙෂර්මන්ට් එක දන්නවා මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන්නේ කියලා ප්‍රශ්න තියෙන 7000 නැති එකයි ඉතින් මේ විදිහට 7000 තියෙන තැන මම මෙන්න මෙතන පොයින්ටර්ස් දෙකක් හදා ගන්නවා ඊට පස්සේ හරි ලේසි වැඩක් තියෙන්නේ කරන්න මම මෙහෙම හරවා ගන්නම් හරි දැන් ඔබට තේරෙනවා මෙතන මේ පොයින්ටර් දෙකේ පරතරය 7000 නේ කරගන්න ඕනේ. එතකොට අපිට අනිත් දේවල් ඔක්කොම හරියට මේ ඇක්චුවල් සයිස් වෙනවා. මම මෙතන ඉඳන් මෙන්න මෙතෙන්ට ආපහු ලයින් එකක් ඇඳලා ඔයාලට පේනවා මේ මගේ ස්කෙච්අප් වල පල්හැ තියෙනවා length කියලා එකක්. මම මේකට 7000 කියලා දෙනවා. ඒ කියන්නේ මම ප්‍රෝග්‍රෑම් එකට කියනවා මෙතන ඉඳන් මෙතෙන්ට 7000 තියෙනවා කියලා මිලිමීටර්ස් කියලා අනිවාර්යෙන් ගහන්න. ඊට පස්සේ එන්ටර් කරාට පස්සේ ඔයාගෙන් අහනවා do you want to resize the model කියලා. ඔයාගේ model එක resize කරන්න ඕනේද කියලා අහනවා. ප්‍රෝග්‍රෑම් එකේ හැම එකක් අවේලබල් වෙලා තියෙනවා ඊට පස්සේ yes කිව්වට පස්සේ මේ මොඩල් එක ලොකු වෙනසක් වෙන්නේ නැහැ හැබැයි ඔයාලට තේරෙන්නේ නැති වුණාට මේ මොඩල් එක දැන් මෙතන ඉඳන් මෙතෙන්ට ඔයාලට පේනවා සෙන්ටිමීටර් 700ක් ඒ කියන්නේ මිලිමීටර නම් 7000කට මේක වෙනස් කරලා තියෙන්නේ හරිම ලේසි එකක් මේක ඔයාගේ අද දෙවෙනි ටිප් එක ඕකේ ඉතින් ඔන්න ওই විදිහ තමයි අපි ප්ලෑන් එකේ විශේෂම හවුස් ප්ලෑන් එකක් වට ඉමේජ් එකක් විදිහට හම්බුනොත් ඒකේ දන්න එක සයිස් එකක් පදනම් කරගෙන අපිට පුළුවන් ඒක ඇක්චුවල් සයිස් වලට මේ විදිහට කන්වර්ට් කරගන්න. දැන් මේ බිත්ති වල තියෙන ඝනකම, බිත්ති අතර පරතරය මේ දෙකකින් අපිට මේ ගෙදර සයිස් එක ගැන හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේකේ බිත්ති නිර්මාණය කරන්න. ඉතින් මං මේ ෆ්ලෝ ප්ලෑන් එකේ ටොප් view එක මෙන්න මේ විදිහට අරගන්නවා. මේ ෆ්ලෝ ප්ලෑන් එක මේ විදිහට බලනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ බිත්තියක්, මේ තියෙන්නේ බිත්තියක්. එතකොට මේ කළු පාටින් තියෙන බිත්ති මේ විදිහට ඩබල් ලයින් වලින් තියෙන්නේ ජනේල. ඉතින් මේ ප්ලෑන් එකේ අඳින කෙනාගේ මේ ස්ටයිල් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් ප්ලෑන් එක දිහා හොඳට බලන්න. එතකොට ඔයාට මේ ජනේල් තියෙන තැන් කොහෙද වගේ දේවල් ඔයාට තේරුම් ගන්න පුළුවන්. දැන් මෙතන ගත්තොත් මේ ජනේලට වඩා බෙඩ්රූම් 2 එකේ ජනේලේ ටිකක් පොඩි, සාමාන්‍ය 3න් එකක් වගේ තමයි මේ පොඩි ජනේලයක් වෙන්නේ. අන්න ඒ වගේ දේවල් පොඩ්ඩක් ඔයාගේ හිතේ තියාගන්න. ඒ දේවල් තමයි ඉතින් විශේෂයෙන්ම. එතකොට මේ තියෙන දොරවල් ඔයාට බලා ගන්න පුළුවන්. මේ දොරවල් තියෙනවා, මෙතනත් ජනේලයක් තියෙනවා. මේ ජනේලේ මෙතන තියෙන ජනේලේ සමාන ප්‍රමාණවල ජනේල කියලා සාමාන්‍යයෙන් අපිට දල වශයෙන් හිතා ගන්න පුළුවන්. ඉතින් බිත්ති නිර්මාණය කරන්න ඉස්සෙල්ලා අපි මේ බිත්තියක ඝනකම කොච්චරද කියලා බලමු මේ ප්ලෑන් එකේ විදියට. සාමාන්‍ය ඉතින් බිත්තියේ ඝනකම නම් සම්මතයක් විදියට නිශ්චිත ගාණක් තියෙනවා. නමුත් මම මේ ප්ලෑන් එකේ විදියට මඳින්න බැලුවොත් මෙන්න මේ විදියට ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ මේෂර් ටූල් එක පාවිච්චි කරලා. මට නම් ආවේ සෙන්ටිමීටර් 17ක් කියලා. සමහර වෙලාවට මම සෙන්ටිමීටර් 15, සෙන්ටිමීටර් 20 වගේ ප්‍රමාණවලින් බිත්ති නිර්මාණය කර ගන්නවා.
මේ විදිහට අපි size එක බලලා මම මේ side එකේ ඉඳන් guideline එකක් ඇඳලා ඊට පස්සේ මම ආයි guideline එකක් මේ විදිහට දින ගමන් length වල 17 cm කියලා type කරන එතකොට මට ඒ ඝනකමට ගන්න පුළුවන් වුණා. ආයිත් මම අඳිනවා. ආයිත් මෙහෙම අඳින ගමන් cm 17 කියලා type කරනවා. 17 cm කියලා type කරලා enter කරපු ගමන් cm 17කට ඒක හැදෙනවා. ඒ විදිහට මම ඉස්සෙල්ලාම මේ වටේ තියෙන බිත්ති හතර කියලා හිතන පැති ටික මම මේ විදිහට එක ලයින් එකකින් නෙමෙයි ලයින් දෙකකින් මම ඇඳ ගන්න. මොකද මට බිත්තියක් කියන්නේ යම්කිසි ඝනකමක් තියෙන ඔබ්ජෙක්ට් එකක් නිසා. ඉතින් හොඳට මතක තියාගන්න මේ විදිහට වටේටම ලකුණු කරගන්න. මන් ටිකක් ඒ කොටස දැන් වේගින් යවනවා. එතකොට ටයිම් එක ටිකක් ඉතුරු කරගන්නත් පුළුවන්. මේ විදිහට හැම බිත්තියක්ම ඩබල් ලයින්ස් වලින් ඔයාට ඇඳ ගන්න පුළුවන්. මම මතක කරන්න එපා බිත්තිය වල ඝනකම එක එක සයිසස් ගන්න එපා. එක සයිස් එකක් හැම ඉරි දෙකකම අතරමැද තියෙන්න ඕන එකම සයිස් එකක්. ඉතින් අපේ ප්ලෑන් එක හැටියට නම් සෙන්ටිමීටර් 17යි. හරි. අපි දැන් එක තැනකින් මේක ෆිල් කරන්න පටන් ගමු. ඒ කියන්නේ මේ ෆේසස් වෙන වෙනම අපි අඳින්න යන්නේ බිත්ති අපි කොතනින්ද පටන් ගන්නෙ. හරි, මම මෙන්න මේ බිත්තියේ ඉඳන් ඔන්න ඔය විදියට වටේට ඇඳගෙන යන්නයි පටන් ගන්නෙ. ඉතින් මේකට ඔයාලට පුළුවන් පාවිච්චි කරන්න මෙන්න මේ රෙක්ටැන්ගල් ටූල් එක. මම එක තැනක ඉඳන් පටන් ගන්නවා මෙන්න මේ විදිහට අඳින්න. ඉතින් වටේට ගයිඩ්ලයින් හරි ඇඳගෙන තිබ්බ හින්දා හරිම ලේසියෙන් අපිට ඒ ගයිඩ්ලයින් වලට ස්නැප් වෙන විදිහට මෙන්න මේ විදිහට වටේට ඇඳගෙන යන්න පුළුවන්. මෙහෙම ඇඳගෙන යනකොට ඔයා ජනේල් වලට වෙන වෙනම ඉඩ තියති අඳින්න නම් යන්න එපා. මොකද ඒකෙන් ඔයාගේ වැඩේ ගොඩක් සංකීර්ණ වෙන හින්දා. ඉතින් ජනේල් අමතක කරන්න අපිට ඒවා පස්සේ නිර්මාණය කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම ඇඳ ගන්නවා. දැන් අපි බිත්ති ඔක්කොම ඇඳගෙන ඉවරයි. දැන් මෙතන මේ අනවශ්‍ය ලයින්ස් එහෙම තියෙනවා. මේ දේවල් ඔක්කොම ඔයා ඩිලීට් කරගන්න ඕනේ. මොකද මේවා ඉස්සරහට අපට ලොකු කරදරයක් වෙනවා මේ විදිහට අනවශ්‍ය ලයින්ස් තිබ්බම. ඉතින් මේ බිත්තියේ ඔක්කොම ටික වෙන් වෙන් වශයෙන් ඩිවයිඩ් කරන්න නැතුව තනි ඒකකයක් විදිහට තමයි මම නිර්මාණය කරන්න යන්නේ. එතකොට මේ ලයින්ස් මට අවශ්‍ය වෙන්නේ නැහැ. එහෙම ලයින්ස් තියෙන එක කරදරයි. එහෙනම් මම මේ වගේ ඉරේස ටූල් එක අරගෙන මේ ලයින් ටික ඔක්කොම මම මෙන්න මේ විදිහට ඩිලීට් කරගන්නවා. දැන් තියෙන මේ බිත්ති ටික උස්ස ගන්න. ඉතින් මේකට කරන්න තියෙන පුෂ් පුල් ටූල් එක අරගෙන මේ විදිහට උඩට උස්සන්න. මේ උස්සනකොට ඔයාලට පුළුවන් ඩිස්ටන්ස් එක 270ක් කියලා දෙන්න. 270 සෙන්ටිමීටර් අනිවාර්යෙන් cm කියලා ටයිප් කරන්න. එතකොට ඔයාට මේ දිරි සෙන්ටිමීටර් 270ක් උස බිත්ති හදා ගන්න පුළුවන්. මේ 3D මොඩල් එකට ඉස්සරහට එක එක දේවල් එකතු වෙනවා. බිත්ති, ජනේල්, එතකොට දොරවල්, වහල, ඒ වගේ දේවල් එකතු වෙනකොට මේක ගොඩක් සංකීර්ණ වෙනවා. ඉතින් මේ සංකීර්ණත්වයෙන් පොඩ්ඩක් එළියට යන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒ තමයි අපිට පුළුවන් මේ හැම ඔබ්ජෙක්ට් එකක්ම වෙන් වෙන් වශයෙන් ලේයර්ස් වලට දාන්න. ඔයා ෆොටෝෂොප් වගේ කරලා තියෙනවා නම් ඔයාට පුළුවන් මේවා සාමාන්‍යයෙන් තේරුම් ගන්න. ඔයාට පුළුවන් වින්ඩෝ එකේ ලේයර්ස් කියලා තියෙනවා. ඒකෙන් අපිට මේ ලේයර් පැලට් එක ගන්න පුළුවන්. ඔයා SketchUp 2020 නම් පාවිච්චි කරන්නේ මේකට දාලා තියෙන එකේ නම තමයි ටැග් කියලා. ඉතින් ඔයාට පුළුවන් මෙතන කලර්ස් වලට මේ ලේයර්ස් වෙන් කරලා බලන්න පුළුවන්. දැන් මම කලර්ස් වලට වෙන් කරාම ඩිෆෝල්ට් කලර් එක කොහොමද රෙඩ් එන්නේ මෙන්න මෙයාගේ. ඉතින් ඔයාට රතු පාට බලා ගන්න පුළුවන් ඔයාගේ හැම ඔබ්ජෙක්ට් එකක්ම. කොටින්ම පල්ලෙහා තියෙන ෆ්ලෝ ප්ලෑන් එක පවා රතු පාට වෙලා තමයි පින්. නමුත් ෆ්ලෝ ප්ලෑන් එක ඇවිල්ලා ග්‍රැෆික් මොඩල් එකක් 3D මොඩල් එකක් නොවන හින්දා ඒක එහෙම කලර්ස් වලට වෙන් වෙලා පේන්නේ. නමුත් ඒකත් තියෙන්නේ ඔය රතු පාට යටතේ තමයි. මීට අමතරව මම මෙතනින් ඕපන් කරගන්නවා entity info කියලා එකක්. ඔයාලට බලා ගන්න පුළුවන්. මම ඒකත් මේ සයිඩ් එක තියාගන්නවා. හරි. දැන් මම යන්නේ wall වලට වෙනමම layer එකක් create කරන්න. මේක බොහොම වැදගත්. මේ වගේ layer එකක් තිබ්බම අපිට අවශ්‍ය ලාට wall hide කරන්න, fill කරන්න පුළුවන්. ඉතින් මේ walls wen wen වශයෙන් තියෙන්නේ. මට මේක තනි object එකකට select කරන්න ඕනේ. තනි object එකකට මේක හදා ගන්න ඕනේ. මේ විදිහට select කරලා මෙන්න මේ layout එක මම unselect කරනවා shift එක ඔබාගෙන. එහෙම නැත්නම් ඔයාට තව ක්‍රමයක් තියෙනවා මේක select කරන්න. මේ object එකට ගිහිල්ලා
කීප සැරයක් එකපාර ක්ලික් කරනකොට සාමාන්‍ය ඩබල් ක්ලික් වගේ කරගෙන යනකොට මෙන්න මේ වගේ සම්පූර්ණ ඔබ්ජෙක්ට් එකම සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ රයිට් ක්ලික් කරලා මේක මේක් ග්‍රූප් කියන එක දෙන්න. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මම එක ක්ලික් එකකින් සම්පූර්ණ බිත්ති ටිකමට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ layer කියන පැලට් එකට මම යනවා. ඊට පස්සේ මම මේ plus icon එක ක්ලික් කරලා wall කියලා අලුත් layer එකක් create කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ entity info එකට ගිහිල්ලා layers එක මම select කරනවා wall කියලා. දැන් ඔබට බලා ගන්න පුළුවන් මේ layer එකේ color එක මොකද අපි color එක වෙනස් කරලා තියෙන්නේ colors විදියට පෙන්වන්න කියලා දීලා තියෙන්නේ මේ program එකට. ඒ හින්දා මෙයා wall එක අයිති වෙන්නේ ब्लू एक दीलाइए मोट मेतना विजिबिलिटी एक ऑन ऑफ करना पुलवा इवागे मैं थवात ले खदागन ले आउट एक वोट बलागन पुल पल ले आउट मैं खाली वगे मैं एंटिटी इनफो के ले आउट सिलेक्ट कर रहा इतकोट उन्न दें ले आउट विनम लेयर तीन दीला मैंने जानेल ऐड करना मे जानेल ऐड करना अब सिद्ध मे बि वे जानेल वोट प्रमाण हरियाणा खापा गई मे हर इंत जनल मैं पोड वॉल हईट कर जनल तीन तन पोड बला मट पोड ऐडिया हाँ अरे इलाक मैं मेन मे मेष टूल अरगेना मिथन पल्ले हईदा सेंटीमीटर तीहा उसी लाइन हाकना दी आप जनल पल्ले हईदा पटांग सेंटीमीटर तीहा उसी इतनी तम जनल पटांग मे मैं पत्न मेकट ऐड करना लाइन मे विधि मे गाइड लाइन ऐड करना हाई अभी मे जनल याक निर्माण करना बित्ती कैपेन प्रमाण हर ईटम कलती सिलेक्ट करना मे एरिया कैपेन गीरा मे पत्ते तीयगा लाइन का इट पे उस मैं एक्सट्रीम उड़े पुड कोफ का मे स्ना मट हर करें सामान्य मैं जनल उस तीयगा मैंने मे विधि सैडन मे विधि मैं बित्ति किरोल मैं विधिता मे जनल हदल दिपे मना चरम किरोल कर चुट्टा मैं हट कर हर तेना जनल तीन एक कैपेन प्रमाण आप दल वशन हिता बोलवा दी मे कोटस कापल युवत थिंग एक ग्रूप थिंग एक तीन वॉल लेकिन डबल क्लिक कर मेन मे मे बीती सिलेक्ट कर इट पास रेक्टांगल टूल लगे मेन मे विधि एक कोटस सिलेक्ट कर लाट पुष्पल टूल लगे पुलवा मेन मे विधि මේක ඇතුළට ඇඳ ගන්න. එහෙම ඇඳගද්දි මේ බිත්තිය ඉවත් වෙලා යනවා. හැබැයි මම පොඩි වැරද්දක් කරලා තිනවා මෙතන. ඒ තමයි මෙතන මම බිත්තියේ අර ඝනකම මේ කෙරෝලේ කියන වම් පැත්තේ කෙරෝලේ මෙන්න මෙතන බිත්තියේ ඝනකම අහු වෙන විදිහ තමයි මේ ලයින් එක තියලා තියෙන්නේ. එතකොට මේ ෆේස් එක අපිට ඩිලීට් කරගන්න අමාරුයි. ඉතින් මම කරන්නේ පොඩ්ඩක් මේ ලයින් එක ආපහු මේ විදිහට පොඩ්ඩක් මෙහාට කරගන්නවා. ඉතින් වට अतम सैज से मे जनल प्रमाण तेनाली हदना वड़ा सारतक दी आमतना मेमेगा ओ मैं विनम ग्रूप मैं ग्रूप एतना हर ओके मे विधि दुष्पुर टूल मे कुट से मे आईनीकोटेन मट मे वॉल जनल तीन कुट से पहासम युवा करना पुल ඉතින් වාට මේ උඩ බලා ගන්න පුළුවන් මම මේ එක අවස්ථාවක මම එක වීඩියෝ එකට ඇඩ් කරේ නැහැ මේ පොඩි ටූල්ස් ගොඩාක් තියෙන උඩින් බලා ගන්න පුළුවන් මේ ඇවිල්ලා 1001 bit ටූල් එකේ icons වාට පුළුවන් මේ ටූල් එක ඩවුන්ලෝඩ් කරගන්න මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාන්න මේ ටූල් එකේ තියෙන බොහොම ලේසියෙන් ජනේලයක් නිර්මාණය කරන්න පුළුවන් ටූල් එකක් ඉතින් ඒ විතරක් නෙමෙයි බිත්ති පවා නිර්මාණය කරන්න ඒවා තියෙනවා
මෙතනදි මං මේ ජනේලයක සාමාන්‍යයෙන් විඩ්ත් එකේ නැත්නම් පළල කොපමණ ප්‍රමාණයක්ද කියලා දෙනවා. ඉතින් මං සෙන්ටිමීටර් 200ක් දෙනවා. උස සෙන්ටිමීටර් 180ක් දෙනවා. ජස් ක්‍රියේට් ඕපනින් කියන එකට ගිහිල්ලා මෙන්න මේ ගිහිල්ලා එක ක්ලික් එකයි කරන්න තියෙන්නේ. අර හරියටම මේ අවශ්‍ය උසින් අවශ්‍ය තැනින් තියලා මේ වගේ දි ක්ලික් කරනකොට ඒ කොටසේ බිත්තිය ගන්නට කැපෙනවා. හරි. දැන් බලන්න ජනේලයක් තියෙනවා මෙන්න මෙතනත්. මම ආයික් කරලා පෙන්නන්න. මේ විදිහට මෙෂර් ටූල් එකෙන් සෙන්ටිමීටර් 30ක් උසට ලයින් එකක් ඇඳ ගන්නවා. හරි. ඉතින් හිතාගන්න මේ බිත්තිය මැද වගේ තමයි ජනේලේ තියෙන්නේ. ආය මෙතනින් සෙන්ටිමීටර් 30ක් මම මේ විදිහට වටේ මැද ගන්නවා. එතකොට මට හරියම ලේසියෙන් ජනේල් ටික තියෙන කවුළු එහෙම නැත්නම් ඒ සීදුරු ටික කපාගෙන යන්න පුළුවන්. සෙන්ටිමීටර් 30ක් වටේටම මෙන්න මේ විදිහට තියාගෙන යනවා. දැන් මම මේක හයිඩ් කරනවා. එක්ස්ට්‍රේ මූඩ් එක අයින් කරනවා. දැන් මම ක්‍රියේට් ඕපනින් ටූල් එක හරියම ලේසියෙන් ඩබල් ක්ලික් කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන්. ලස්සන්ට ඒ ජනේලේ තියෙන කොටස කැපෙනවා. මේ හරියම පොඩ්ඩක් අයින් කරනවා. මොකද අපිට පොඩි ජනේල තියෙනේ හරි. හරි මෙතන ජනේලයක් තියෙනවා. ආයෙත් මම මේ ටූල් එක අරගන්නවා. ක්‍රියේට් වෝල් ඕපනින් ටූල් එක ක්ලික් කරනවා. ඉතින් හරියටම මට ප්ලෑන් එක විදිහටම වුණනම් ඒ දැස්මෙටම මට ලයින්ස් ගයිඩ්ලයින් ඔක්කොම තියලා ඇඳලා කපන්න පුළුවන්. මම එච්චරම ඇකියුරේට් වලට විදිහට යන්නේ නැහැ. මම මෙන්න මේ විදිහ තමයි ඇඳගන්නේ. මෙතනත් මං ජනේලයක් දාගන්නවා. හරි. ඔයාලා බලා ගන්න පුළුවන් ජනේල් ටික කපලා ඉවර වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි එන්නේ. තව දෙයක් තියෙනවා. පොඩි ජනේලක් තියෙනවනේ. මේ සයිඩ් එකේ පොඩි ජනේල කොහොමද කපා ගන්න කියලා දැන් මම පෙන්වන්න. ඉතින් අපේ ජනේලයක් ලොකු ජනේලයක් 200ක් දිගයි. මම එක තුනෙන් බෙදනවා. සාමාන්‍යයෙන් 66.6ක් තමයි පොඩි ජනේලයක පළල වෙන්නේ. හරි මෙන්න මෙතන මම පොඩ්ඩක් එක්ස්ට්‍රා මූඩ් එක දාලා බලනවා කොතනින්ද ජනේලයක් කපා ගන්න ඕනේ කියලා. මෙන්න මෙතනින් කපන්න ඕනේ. හරි. දැන් මම ක්‍රියේට් වින්ඩෝ ටූල් එක අරගෙන වින්ඩෝ ඕපනින් ටූල් එක අරගෙන මෙතන 66 වෙනුවට 65යි කියලා මම ටයිප් කරනවා. මේ විදිහට ඩබල් ක්ලික් කරනවා. හරි. ආයෙත් මේ කාමරේම මේ හරියෙන් ජනේලයක් තියෙන්න ඕනේ. මේ 001 bit tool එක ගොඩක්ම ප්‍රයෝජනවත් ටූල් එකක්. මේක නොමිලේ වට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. පල්ලෙහා ලින්ක් එකෙන් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. වොෂ්රූම් එකේ පල්ලෙහෙන් දැන් ජනේල උඩට දාන්නේ නැහැ. නිකන් ආලින්දේ වගේ. මෙතන ජනේලයක් පොඩි ජනේලයක් මම කපා ගන්නවා. ටිකක් උසින් සාමාන්‍ය සෙන්ටිමීටර් 140ක් වගේ උසකින් මම ඒ ජනේලේ සයිස් එක මම සෙන්ටිමීටර් 40 වැඩි කිරීම 40 වගේ කවුලුවක් කපා ගන්නවා. ටිකක් පොඩි මම හිතන්නේ ප්‍රමාණවත් කියලා. ඒ ටික තමයි බලමු. මෙතෙන්ටත් පොඩි ජනේලයක් ඕන වෙනවා. බෙඩ්රූම් 2 එකද කොහෙදනේ. හරි. මතකද සයිස් එක? හරි. ඔන්න අපි ජනේල ටිකේ ඒ කොටස් ටික කපා ගත්තා මෙන්න මේ විදිහට. ඉතින් ටෙක්විසෝ වෙතින් ගෙන එන පළවෙනි නිවසක් නිර්මාණය කිරීමේ වීඩියෝ සෙට් එකේ පළවෙනි වීඩියෝ එක මේක ඇත්තම කියනවා නම් තව වීඩියෝස් කීපයක් තියෙනවා මේකට එකතු කරන්න. ඔක්කොම එකම වීඩියෝ එකක් හදන්න බෑ. වීඩියෝ එක ගොඩක් ලොකු වෙන හින්දා. ඉතින් අපි අද ගොඩක් දේවල් ඉගෙන ගත්ත කියලා මම හිතනවා. ඉදිරියෙන් මේ වීඩියෝ ටිකක් බලන්න. මම ඉක්මනට මේ වීඩියෝ ටිකක් දාන්නම් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන විදියට. අනිවාර්යයෙන් මේ ප්‍රොජෙක්ට් ෆයිල් එක තියෙනවා. පල්ලෙහා ඩවුන්ලෝඩ් කරගන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. වට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට්ස් කරන්න. කමෙන්ට් සෙක්ෂන් එකේ ලයික් කරන්න. මේ වගේ දේවල් ඉගෙන ගන්න කැමති යාළුවෙක් වට ඉන්නවා නම් එයාට මේක ෂෙයා කරන්න කියලා මම අවසාන වශයෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් වීඩියෝ එක බැලුවා ඔයාට බොහොම ස්තුතියි.
හැමෝටම ජය වේවා.